ආයිබෝන් දරුවනේ ආන්ටි ඇන් අද ඔයගලන්ට අකුරු 3ක් කියලා දෙන්නයි හදන්නේ. බලමු අපි මේ අකුර කොහොමද ට්‍රේස් කරන්නේ කියලා. බලන්න දන්නවද මේ අකුර? ක. ආපහු බලා ගන්න. ක. මොකද්ද මේ අකුර? ක. එතකොට ඔයගලන්ට පුළුවන් මේ අකුර උඩ ඔයගොල්ලෝ කැමති චාක් එකක් අරගෙන මෙන්න මෙහෙම ලියන්නත්. මෙහෙම ක අකුරක් අඳින්න පුළුවන්. හරි ඔයගලන්ට මතක නේද ආන්ටි කිව්වා ආන්ටි කලින් පෙන්නුවා ක අකුර උඩ පරිප්පුවට ඇලෙව්වා, පාටකොළ ඇලෙව්වා. ඒ වගේ ඔයගලන්ට ස්ටාර්ස් අලවන්න පුළුවන්. මේ වගේ එක එක පාට අරන් අකුර උඩ අඳින්න පුළුවන්. හරි අකුර අඳින විදිය අපි ලියන විදිය හොඳට පුරුදු වෙන්න ඕන. හරිද? මේ වගේ පාට පාට චොක් වලින් ඔයගොල්ලෝ අකුර උඩ අඳින්න. හරි බලමු අපි දැන් ක අකුරෙන් එන වචන මොනවද කියලා. පේනවද ඔයගලන්ට මෙතන? right. ක අකුරෙන් එන වචන මොනවද? කපුටා. කපුටා. කලය. කලය. කට. කට. තවත් වචන හොයාගන්න මොනවද ක අකුරෙන් එන්නේ කියලා. හරි? දැන් මම පෙන්නන්නම් පස් රූලේ කොහොමද ක අකුර ලියන්නේ කියලා. බලා ගන්න. ක අකුර පස් රූලේ අපි ලියන විදිය. ක. හරි තව පාරක් හොඳට බලා ගන්න. මෙන්න මෙහෙම බෝලයක් අරගන්නවා. එතනින් නවත්තලා මේ පැත්තට ගිහින් මෙන්න මෙහෙම ලියනවා. හරි. ක. ඔන්න ලස්සනට ලියලා මට එවන්න ඕන. හරි අපි දැන් බලමු ස අකුර ට්‍රේස් කරන්නේ කොහොමද කියලා. ස. ස. ඔයගලන්ට මේ අකුරෙන් අපි කලින් කරා වගේ චොක් වලින් හරි ප්ලැටිනම්ස් වලින් හරි අකුරු උඩ අඳින්න පුළුවන්. මේ ෂේප් එක එන්න ලස්සනට අකුරු උඩ ලියන්න. හරි. ස. නැත්නම් ඔයගලන්ට පුළුවන් පරිප්පුවට පින්තූර පුංචි පුංචි කොළ කෑලි අලවන්න. හරි ඒ වගේ දේවල් කරන්න බලා ගන්න අපහො. ස ලියන විදිය. හරි අපි දැන් බලමු ස අකුරෙන් එන වචන මොනවද කියලා. පේනවද මේ පැත්ත ඔයගලන්ට? හරි බලන්න ස අකුරෙන් එන වචන මොනවද? සමනලයා. සමනලයා. සරුංගලය. සරුංගලය. සපත්තුව. සපත්තුව. තව හොයාගන්න ස අකුරෙන් එන වචන මොනවද කියලා. බලන්න දැන් මම පස් රූලේ ස අකුර ලියන විදිය ඔයගලන්ට පෙන්නන්නම්. බලා ගන්න. ඕලයක් අරගත්තා, තොප්පියක් දැම්මා. මෙන්න මේ පැත්තට ඉරක් ගියා. ආපහු අකුර මුලට ගිහිල්ලා මෙන්න මේ විදියට අපි අකුර ලියනවා. හරි බලා ගන්න ආපහු සැරයක්. ස අකුර කොහොමද ලියන්නේ කියලා. ස. හරි. හරි අපි දැන් බලමු ද අකුර කොහොමද ට්‍රේස් කරන්නේ කියලා. මේ විදිහට ඇඟිලි දෙක අරන් ද
ද. මේ අකුරේ කලින් කරා වගේ අපිට පැටිග්‍රෑම් එකෙන් අඳින්න පුළුවන්. නැත්නම් අපිට පුංචි පුංචි බෝල අඳින්න පුළුවන්. දැන් මේ අකුර උඩ අපි අඳිමු පුංචි පුංචි බෝල. පාට වලින් ඔයගලන්ට බෝල අඳින්නත් පුළුවන්. ද අකුර උඩ එක එක දේවල් අලවන්න පුළුවන්. හරිද? චොක් වලින් හරි පාට වලින් හරි ද අකුර උඩ මෙන්න මෙහෙම බෝල අඳින්න. හරි. බලමු අපි දැන් ද අකුරෙන් එන වචන මොනවාද කියලා. දර, දර, දල, දල ඇතාට තියෙන්නේ ඇද්දල, දල, දත, දත. තවත් ඕගොල්ලෝ බලන්න ද අකුරෙන් එන වචන මොනවාද කියලා හොයාගන්න. හරි? බලමු මේක අපි පස් රූලේ කොහොමද ලියන්නේ කියලා. මෙහෙම බෝලයක් අරන් තොප්පියක් දාලා ලොකු බණ්ඩියකුයි පොඩි බණ්ඩියකුයි. හරි. ආපහු බලාගන්න. රවුමක් අරන් තොප්පියක් දාලා ලොකු බණ්ඩියක් දැම්මත් මෙන්න තවත් පුංචි බණ්ඩියක් දැම්මා. හරිද? ඔය විදිහට ලස්සනට අකුරු ටික ලියලා අනිත් ෆොටෝස් එවන්න. bye, god bless.